හායි ළමයි, welcome back to my channel. මගේ නම හිරුනි. ඉතින් ඔන්න අද මං මේ උදේම ලෑස්ති වෙලා යන්න හදන්නේ කැම්පස් එකට. මං මේ වීඩියෝ එක ගද්දී උදේ 8:10ට විතර ඇති. මට ලෙක්චර්ස් තියෙන්නේ 9ට. මං මිහින්තලයට යන්නත් ඕනේ. අද මට හොඳටම පරක්කු වුණා ළමයි. හැබැයි මං බස් ස්ටෑන්ඩ් එකට එද්දිම බස් එකක් තිබ්බා. ඒ නිසා මට වෙලාවටම කැම්පස් එකට යාගන්න පුළුවන් වුණා. ඔන්න ළමයි අපි කැම්පස් එකට ආවා. මේක තමයි අපේ කැම්පස් එක. ඉතින් ඔයාලත් මගේ ව්ලොග් බලන රජරට යුනිවර්සිටි එකේ ස්ටුඩන්ට් කෙනෙක් නම් අනිවාර්යෙන්ම මට පහළින් කමෙන්ට් එකක් දාගෙන යන්න. ඉතින් ළමයි බලන්නකෝ මේ මාරම ලස්සනයි අද මෙතන නම්. මේ තමයි මගේ හැමදාම ලෙක්චර්ස් යන යාළුවෝ දෙන්නා. අපි තුන්දෙනා මේ ඉතින් චැට් එකක් දාගෙන කැම්පස් එක ඇතුළට යනවා. අපි ලෙක්චර් රූම් එකට එද්දි නම් ළමයි චුට්ටක් පරක්කු වුණා. ඒත් අපි එද්දිත් ලෙක්චර් එක පටන් අරන් තිබ්බේ නම් නැහැ. අපේ පළවෙනි ලෙක්චර් එක ඉවරයි ළමයි. දැන් අපේ ඉන්ටර්වල් එක. ඉතින් අපි මොනවා හරි කන්න කියලා හිතාගෙන මිල්ක් බාර් එකට ආවා. අද නම් මෙතන වැඩිය ළමයි නැහැ. වෙනදට නම් මෙතන මාරම ළමයි ගොඩක් ඉන්නේ. අපි කාලා එද්දි අපේ සෙකන්ඩ් ලෙක්චර් එකේ ළමයි උගන්වන්නත් පටන් අරන්. අපේ අද ලෙක්චර් එක ළමයි කලින් ඉවර වුණා. ඒ නිසා අපි තුන්දෙනා හිතුවා ලෙක්චර් එක කලින් ඉවර වුණ හින්දා චුට්ටක් වෙලා ඉඳලා ඇසයින්මන්ට් වල වැඩ වගයක් තියෙනවා. ඒ ටික කරලම ටිකක් වෙලා ඉඳලා යමු කියලා. එහෙම කියලා හිතාගෙන අපි ඉස්සරහට ගිහින් චුට්ටක් වාඩි වුණා. හැබැයි ළමයි අපි වාඩි වෙලා පොත් ටිකත් ගත්තට අපිට ඇසයින්මන්ට්ස් නම් හදන්න බැරි වුණා. මොකද අපි ෆොටෝ ගැහුවා ඊට පස්සේ. අන්තිමේට ෆොටෝස් ගැහුවා විතරයි ඇසයින්මන්ට් එකක් නම් හදාගන්න බැරි වුණා. ඉතින් ළමයි ඔහොම තමයි අද මගේ කැම්පස් එකේ දවස ගෙවුනේ. ඉතින් මං තවත් ලස්සන ව්ලොග් එකක් අරන් ඉක්මනට එන්නම්. මගේ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා මාව සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. බයි.